ආයුබෝවන්. මේ ඔබ අමතන්නේ සමග ක්‍රීඩා සමාජයේ ප්‍රචාරක අංශයයි. අවුරුදු ආවා 35 වන වරටත් පවත්වනු ලබන මහා බක් මහ උළෙල. ගම හරහා දීම, ඉදිකටුට නූල දැමීම, අලියාට ඇස තැබීම ඇතුළුව ක්‍රීඩා රැසක් අප්‍රේල් මස 15 වන දින ගමේ වැව්තා උළෙලේදී. කජුනාඹර රසමී අඹ ගස් යට වැහි වැහැලා ඔහු අන්න අර බලපන් මී වද පැණි පිරීලා. සුන්දර බක්මහේ ගමේ අවුරුදු උත්සවය සඳහා ඔබ සැමට ආරාධනය. පෙර බොදු මල් බෙදි අතුවග තැනැයි කාගෙත් සිත් තුළ සම්පත ඉනැයි.